මම මංජුල නාරායන ඉපදුනේ කුරුණෑගල දිස්ත්‍රික්කයේ කන්නහැපොළ කියන ග්‍රාමයේ. මම ව්‍යාපාර දිවියට ආවේ 1978. 1982 මම තෙල් කර්මාන්තයට පිවිසුණේ. මම තිබෙන අභියෝගය තමයි මේ තෙල් වලට තිබිච්ච දුර්මත නිසා පොල් තෙල් කර්මාන්තයේ ලෝකේම අපහසුතාවයකට පත් වෙලා තිබෙනවා. පොල් තෙල් ශරීරයට අහිත කරයි කියලා. ඒ නිසා ඒ සම්බන්ධව ඒ දුර්මත කටයුතු ඉවත් කරන්න 1985 ඉඳලා මම කටයුතු කරනකොට මම අවබෝධ කරගත්ත දෙයක් තමයි පොල් තෙල් නෙමේ මේ ශරීරයට අහිත කර පොල් තෙල් නිෂ්පාදනය කරන ක්‍රමවේදවල තියෙන අඩුපාඩුකම් නිසා. ඒ අඩුපාඩු පිරවීම සඳහා 2009 වසරේ මම මරීනා නිෂ්පාදන සමාජයට පාරිභෝගිකයන්ට හොඳ දෙයක් ලබා දෙන්න අවශ්‍යතාවය තිබුණ නිසා මරීනා වෙළඳ නාමයෙන් ඉදිරිපත් කරා. අපිට තියෙන මේ ලොකුම චැලෙන්ජ් එක තමයි මේ රජයේ ප්‍රතිපත්ති නිතර වෙනස් වෙන එක ව්‍යාපාර වලට තියෙන ලොකුම ගැටලුවක්. ඒත් එක්කම හොඳ කණ්ඩායමක් තෝරාගන්න එක තමයි අපිට තියෙන අභියෝගය. ඒ නිසා මම සතුටු වෙනවා අද මම හොඳ කණ්ඩායමක් එකතු කරගෙන අපි මේ දුර ගමන අපි මෙතෙන් ඇවිල්ලා තියෙනවා. වෙළඳපොලේ අවශ්‍යතාවයන් අඳුනාගත්තාම අපට ඊළඟ ලෙවල් එකට ගෙනියන්න කම්පැනි එකට තාක්ෂණය සහ ඉනෝවේෂන් එක අපිට එකතු කරගන්න වෙනවා. මේ ඉනෝවේෂන් එකයි මාකට්ස් වල තියෙන අවශ්‍යතාවයයි අඳුනාගත්තාම අපිට කම්පැනි එක ඊළඟ ලෙවල් එකට ගෙනියන්න පුළුවන්. මගේ දර්ශනය වෙලා තියෙන්නේ happy and healthy planet. ඒ නිසා අපි කරන හැම නිෂ්පාදන කටයුත්තක්ම කොහොමද අපි එන්වයරන්මන්ට් එකට හානියක් නොවෙන්න කරන්නේ කියන එක තමයි අපේ පරමාර්ථය තියෙන්නේ. සහ හොඳ නිෂ්පාදනයක් අපි අපේ පාරිභෝගිකයන්ට ලබා දෙන්නේ කොහොමද කියන එක. එන්වයරන්මන්ට් එකට හානියක් නොවෙන්න කටයුතු කරන විදිහට තමයි අපේ ප්‍රොසෙසස් අපි ඩිසයින් කරලා තියෙන්නේ. ඒ වගේම ලංකාවේ පළවෙනි වතාවට අපි තෙල් බැගින් බොක්ස් එකක අසුරන යන්ත්‍රයක් ගෙනල්ලා අපි නිර්මාණය කරා. ඒ තුලින් අපිට 80%ක් විතර ප්ලාස්ටික් අඩු කරන්න පුළුවන් වුණා ඇසුරුම් වලට එන්වයරන්මන්ට් එකට හිතකාමී වෙන විදිහට. මේ වගේ කටයුතු අපි දිගින් දිගටම පරීක්ෂණවල අපි විශාල වශයෙන් කරගෙන යනවා. දිගටම අපි කොහොමද මේ පරිසර හිතකාමී වැඩපිළිවෙළ අපි ඉදිරියට තවත් දුරටත් අපි අලුත් නිර්මාණ කොහොමද අපි ඉදිරියට අඳුන්වා දෙන්නේ කියලා. ගවර්න්මන්ට් රෙගුලේෂන් කියන එක අපිට තියෙන ලොකුම අභියෝගය තමයි නිතර මේ පොලිසි වෙනස් වෙන එක. සහ විශේෂයෙන්ම අපි කෘෂිකර්මාන්තයේ ආශ්‍රිත නිෂ්පාදන කරන නිසා කාලගුණික වෙනස් වීම් වල ඇතිවෙන අභියෝග. Marina Foods NMK holding එකේම කොටසක් තමයි අපි Marina Foods පටන් ගත්තෙත් NMK holding යටතේමයි. අපි NMK holding එක යටතේ ජාත්‍යන්තර අපනයන ශේෂ්ත්‍රයට සමාගම් කීපයක් කටයුතු කරනවා. ඉතින් මරීනා සමාගමත් NMK holding යටතේම තමයි අපි පටන් ගන්න තියෙන්නේ. Bigger picture එක තමයි to build a healthy strong nation කියන එක. ඒත් එක්කම අපට අපේ පාරිභෝගිකයට හොඳ දෙයක් ලබා දෙන්න.
මරිනා නිෂ්පාදන සියල්ලම අපේ බ්‍රෑන්ඩ් එකට ප්‍රස්ටීජ් එකක් තියෙනවා. විශේෂයෙන්ම මරිනා කොකනට් ඔයිල්, මරිනා ෆැට් ස්ප්‍රෙඩ්. මම හිතන්නේ අදට ලංකාවේ තියෙන ෆැට් ස්ප්‍රෙඩ් වලින් ට්‍රාන්ස් ෆ්‍රී ෆැට් ස්ප්‍රෙඩ් එකක් හැටියට සෞඛ්‍ය අමාත්‍යාංශය අනුමත කරලා තියෙන්නේ. අනුමැතියත් මම ලබාගෙන තියෙනවා ඒක ප්‍රචාරය කරන්න. අපි පාරිභෝගිකයට සෞඛ්‍ය ආරක්ෂිත උසස්තයක් ලබා දෙන්න අපි හැම වෙලේම කටයුතු කරනවා. ඒ නිසා අපේ නිෂ්පාදන සියල්ලම වෙළඳපොලේ හැම නිෂ්පාදනයක්ම එක හා සමාන ඉල්ලුමක් ඇති කරනවා. මම හිතන්නේ මම කලින් සඳහන් කරා වගේම ලෝකලි ඉන්ටර්නේෂනලි පොල් තෙල් වලට අපි විශාල වෙළඳ පොලක් අපි ගොඩනගලා තියෙනවා. ඒ වගේම නව නිර්මාණයක් හැටියට කොකනට් බටර් අපි ලෝකෙට හඳුන්වලා දුන්නා. ප්ලාන්ට් බේස් වීගන් බටර් එකක් හැටියට කොකනට් බටර් එක අපි හඳුන්වලා දුන්නා. දැනට අපි අපනයන කටයුතු රටවල් 58කට පමණ කරනවා. ඒ අපනයනේ සම්බන්ධ කරලා තියෙන්නේ අපේ සම්බන්ධතා ගොඩනගාගෙන තියෙන අපේ හොඳ ඩිස්ට්‍රිබියුටර් පාර්ට්නර්ස් ඉන්නවා. ඒ වගේම අපි ඩිරෙක්ට් සුපර් මාකට් සම්බන්ධත් එක්ක එකතු වෙලා කටයුතු කරනවා. අපේ නිෂ්පාදන වල තියෙන ගුණාත්මක භාවය සහ බියොන්ඩ් ස්ටෑන්ඩඩ් කියන එක අපි දැනට තියෙන තත්ත්ව සහතිකයන් දිහා බලලා නෙමෙයි අපි කරන්නේ. තත්ත්ව සහතිකයෙන් එහා පැත්තේ ගිය අපිම ගොඩනගාගත්ත තත්ත්ව සහතික අපි පාරිභෝගිකයන්ට ලබා දෙන්න කටයුතු කරන්නේ. ඒ කියන්නේ දැනට පවතින තත්ත්ව සහතිකයන් වලට ඔබට ගිය බියොන්ඩ් ස්ටෑන්ඩඩ් කියන තැන ඉඳලා තමයි අපි වැඩ කරන්නේ. අපි හොඳ දෙයක් පාරිභෝගිකයට ලබා දෙනවා නම් අපි පාරිභෝගිකයාගේ විශ්වාසයක් ඇති කරලා ගොඩනගලා තියෙනවා. අපි හරි දේ කතා කරනවා. මේ හරි විදියට හදන විදිය කියන ඒ තේමාව තුළ අපි පාරිභෝගිකයට විශ්වාසයක් ගොඩනගලා තියෙනවා. නිකම්ම අපි වෙළඳාමක් හෝ අලෙවිකරණයක් කිරීමට කතාවක් ගොඩනගලා නැහැ. ඒ නිසා අපි සත්‍ය ගොඩනගනකොට ඒක හරියට අපි පාරිභෝගිකයා දැනුවත් කරන්න කටයුතු කරොත් අපට ඒ විශ්වාසය තුළ ඕනම තරංකාරයකට අපිට මුහුණ දෙන්න පුළුවන් කියන එක තමයි මගේ විශ්වාසය. අපි නිතරම අපේ ඉනොවේෂන්ස් සහ තාක්ෂණය දියුණු කිරීම ගැන අපි කල්පනා කරනවා. ඒ තුළ අපි හොඳ නිෂ්පාදන කොහොමද පාරිභෝගිකයට ලබා දෙන්නේ? පාරිභෝගිකයට දැනට තියෙන වෙළඳපොලේ තියෙන ගැටලු මොනවද? ඒවා අඳුනගෙන අපි නිෂ්පාදන පෙළක් අපි හැම වෙලේම අපේ නිෂ්පාදන අඳුන්ලා දෙන්න පිළියෙල කරලා තියෙනවා. ඒ නිෂ්පාදන අපි අවුරුද්දකට එකක් හෝ දෙකක් අපි අඳුන්වා දෙන්න කටයුතු කරනවා. ව්‍යවසායකයෙක් කියන්නේ තමන්ගේ පරිසරයේ තියෙන දේවල් අඳුනගෙන, තමන් අවට තියෙන දේවල් අඳුනගෙන කොහොමද ඒ තුලින් අපි නිෂ්පාදනයක් පාරිභෝගිකයාගේ අවශ්‍යතාවය අනුව, රටේ අවශ්‍යතාවය අනුව අපි නිර්මාණය කරන්න කියලා. එතකොට මේ නිර්මාණය කරන්න අපි හොඳට අධ්‍යයනය කරන්න ඕනේ. තමන් ඒ අධ්‍යයනය කරගත් ඒ නිර්මාණ අපි ව්‍යාපාරයක් බවට
ගොඩනගන්න කටයුතු කරන්න ඕන. ඒ තුල තමන්ගේ ආත්ම ශක්තිය ආත්ම විශ්වාසය එකතු කරගන්න ඕනේ පසුබට නොවී ඉදිරියට ගෙනියන්න.